හායි යාළුවනේ. ඔන්න ඉතින් අදත් අපි ආවා ඔයාලව හම්බෙන වීඩියෝ එකක් අරගෙන. අපි බලමුකෝ මොකද්ද වෙන්නේ කියලා. ඔන්න ඉතින් ළමයිනේ අපි අද ආවේ රබර් වත්තක් බලන්න. පේනවද බලන්නකො ලොකු රබර් වත්තක් තමයි ඉතින් මේ. මේ බලන්නකො ඉතින් අපි රබර් වත්තට ආවට ඒකේ උඩ තියෙන්නේ ලොකුම ලොකු කැලයක් තමයි. පේනව නේද? අන්න ඉතින් අපේ නංගිත් ඉන්නවා මහන්සි වෙලාද කොහෙද වාඩි වෙලා. ඔයාලා දන්නවද ඉතින් මේ තියෙන්නේ මොකද්ද කියලා? මේ තියෙන්නේ ගෙනියන්න අමතක වෙච්ච රබර් කිරි තමයි. මෙහෙම ගහ කපලා තමයි යාළුවනේ ඉතින් රබර් කිරි ගන්නෙ. ඔයාලට පේනව නේද ගහ පට්ට ගහලා තියෙන විදිහ? මෙන්න බලන්නකෝ ඔයාලට පේනවද කවුද අපේ නංගි කකුල ඇල්ලිලා ඉන්න යාළුවා කියලා? ඔයගොල්ලෝ දන්නවද මේ තියෙන්නේ මොනවද කියලා? මේ තියෙන්නේ වරාමල. මේ බලන්නකො ඉතින් මේ මොනවද කියලා. ඔයාලා දන්නවද? අපි අපේ නංගිගෙන් අහලා බලමු මේ මොනවද කියලා දන්නවද කියලා. නංගි ඔයා දන්නවද මේ මොනවද කියලා? ඔය තියෙන්නේ රබර් ඇටයක්. ඇහුණද යාළුවනේ? මේ තියෙන්නේ ඉතින් රබර් ඇටයක්. මේවා මේ රබර් ගස්වල තමයි හැදෙන්නේ. මේ බලන්නකෝ මේ තියෙන්නේ ඉතින් මිනිස්සුන්ට අමතක වෙලා ගිහින් තියෙන රබර් කිරි තමයි. නංගි නම් හදන්නේ මේ ටික ගෙදර අරන් යන්න ඔයාලට පේනවද? මේ තියෙන්නේ ඉතින් අපි රබර් කෑල්ල ඉද්දි වැටිච්ච රබර් ඇට තමයි යාළුවනේ. අපි ඉතින් දර ටිකකුත් අහුලා ගත්තා. දැන් අපි යන්න තමයි ඉතින් හදන්නේ. එහෙනම් යාළුවනේ අපි අදට ගිහිල්ලා එන්නම්. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අපි ආයිත් එනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින් එන්නම්. බයි.